ආයුබෝවන්, හරිම ට්‍රැවල් වෙතින් මෙන්න තවත් වීඩියෝ එකක්, ට්‍රැවල් වීඩියෝ එකක්. මේ අපි එන්නේ සෝමාවතිය පාරේ සිට පොළොන්නරුව නගරය දක්වා. මෙතන අපි සුවිශේෂී මාර්ගයක් අප ඔබට තව සුළු වේලාවකින් පෙන්වනවා. ඒ තමයි ඔබ සෝමාවතිය දෙස සිට පැමිණෙනවා නම් ඔබට කදුරුවෙල එසේත් නැත්නම් මඩකලපුව එසේත් නැත්නම් මහියංගනය වැනි ප්‍රදේශවලට යන්න ඕන නම් මෙන්න මේ පෙතන පාරෙන් වම් පැත්තට සුපිරි කාපට් පාරක් තියෙනවා. මේ පාරෙන් ගිහිල්ලා ඔබට මඩකලපුව ප්‍රධාන මාර්ගයට ඇතුළු වෙන්න පුළුවන් පොළොන්නරුව රෝහල හන්දිය මගහැර. එතනින් විනාඩි කිහිපයක් ඔබට ඉතිරි කර ගැනීමේ හැකියාව ලැබෙනවා. බඩගින්නකුත් එනවා. මෙන්න මේ හරිය තව සුළු වේලාවකින් අපිට ඉතාමත්ම පිරිසිදුවට අඩුම මුදලකට ආහාර ලබාගත හැකි තැනක් තිබෙනවා. එය තමයි අපගේ මේ ගමනේ අදට මෙම වීඩියෝ එකේ නැවතුම වන්නේ. ඔයත් මේ ප්‍රදේශයේ යනවා නම් අප නිර්දේශනය කරන හොඳම තැනක් තමයි කෑම ගන්න එම ස්ථානය. මෙන්න අපට ඉදිරියෙන් පෙනෙනවා මඩකලපුව ප්‍රධාන මාර්ගය, මඩකලපුව කොළඹ ප්‍රධාන මාර්ගය. මෙතනින් දකුණු පසට ඔබට හබරණ, දඹුල්ල, කුරුණෑගල, කොළඹ. මෙතනින් වම් පසට ඔබට මඩකලපුව, මහියංගනය, කදුරුවෙල, බදුල්ල බණ්ඩාරවෙල මේ සෑම ප්‍රදේශයකටම මෙන්න තියෙනවා අර ප්‍රසිද්ධ වකුගඩු රෝහල දකුණු පස පොළොන්නරුවේ හිටන් හොටන්ට නොමිලේ ලැබුණු ප්‍රධානයක් කියලා තමයි කියන්නේ. චීනය විශාල සේවාවක් එම රෝහල පොළොන්නරුවට වගේම ශ්‍රී ලංකාවේ සිද්ධ කරනවා. මෙන්න 28 කණුවේ පොළොන්නරුවේ ෂෙඩ් එක. මෙන්න තියෙනවා අපගේ නැවතුම. පොඩි බඩගින්නට නෙමෙයි ලොකු බඩගින්නක් වුණත් නිවා ගන්න පිරිසිදුම සුපිරිම තැනක්. ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.